හායි ළමයි, සුබ දවසක්. ඔන්න ඉතින් අද නම් අරන් ආවා දිව්‍ය ලෝකෙක ඉන්නා වගේ ලස්සනට ඔයාගේ ගෙමිදුල සරසව ගන්න පුළුවන් විදිහේ ලස්සන වල් සෙට් එකක්. මේ තියෙන කැනාස්. ඉතින් ඔයාලට මේ කැනාස් වර්ග 10කින් 10කට වැඩි සංඛ්‍යාවකින් ඔයාලට දෙන්න පුළුවන් වෙරයිටි. ඉතින් ඔයාලට එක එක කලර්ස් වලින් ලස්සනම ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔන්න බලන්න මේ පෙනෙන විදිහේ වර්ග 10කට වැඩි. ඉතින් ඔයාලට ගෙදර නිකන් මල් වත්තක ඉන්නවා වගේ ලස්සනට හදාගන්න මොනේ මේ වර්ග හදන්න ගොඩක් පහසුයි, නඩත්තුවත් පහසුයි, දාපු තැනක හැදෙනවා. ඉතින් ඇන්තූරියම් වගේ අමාරු නෑ හදන්න, දාපු තැනක හැදෙන වර්ග. ඉතින් ඔයාලට පහසුවෙන් ඔයාලගේ ගෙමිදුල සරස ගන්න පුළුවන් ඔන්න මේ නත්තල් කාලයේ. නත්තල් කාලයට ගැලපෙන ඉක්මනින් මල් පිපෙනවා. මේ වර්ගවල ඉක්මනින් මල් පිපෙනවා. ඒ වගේම මල් පිපුණු ගස් තමයි අපි අලෙවි කරන්නේ. ඉතින් ඔයාලට මේ පෙනෙන වර්ග වලින් 5ක් 10ක් අවම ගන්න ඕනේ. 1 2 දෙන්නේ නැහැ. අපි පාර්සල් කරන එක පාඩු වෙන. ඉතින් ඔයාලට මේ වර්ග වලින් අවම 5ක්වත් ගන්නවා නම් ඔයාලට දෙන්න පුළුවන් වර්ග 10කට වැඩිය තියෙනවා අපි ගාව. මාරම ලස්සනයි ළමයි. එක ළඟ එක් විවිධ වර්ග වලින් යායක් හදාගත්තාම පුදුම ලස්සනයි. ඉතින් ඔයාලට මොන්න ඉතින් මේ විදිහේ මල් බලන්න එක්ක පේරාදෙණියට එක්ක හග්ගලට යන්න ඕනේ නේද? මල් වත්තකට යන්න ඕන මේවා බලන්න. නමුත් ඔයාලට ගෙදර ඉඳලම ඒ අසිරිය ඉක්මනින් ළඟා කරගන්න පුළුවන් වර්ග. ඒ වගේම ඔයා අවිවේකී කෙනෙක් නම් ලේසියෙන් හදන්න පුළුවන් හැමදාම මල් පිපෙනවා. මේ වලට කාලයක් නෑ ළමයි. හැමදාම මල් පිපෙනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට නඩත්තුවත් පහසුයි. බෙහෙත් පොහොර, දියර පොහොර, දිලීරනාශක කියලා ස්ප්‍රේ කරන්න අවශ්‍ය නෑ. තමන්ට වෙලාව තිබුණොත් දියර පොහොර ටිකක් වෙන ඒවලට දාන ගමන් දැම්මට කමක් නෑ. ඒ වගේම දිලීරනාශක කියලා විශේෂයෙන් ඕනේ නෑ. ඔහේ හැදෙනවා ළමයි. ඉතින් ඔන්න ඔයාලට ලස්සනම ලස්සන මල් යායක ඉන්න ආස නම් හේමාස් කැන්ඩියන් එකට කතා කරන්න කූරියර් කරලා එවන්න පුළුවන්. ලංකාවේ ඔයා කොහේ හිටියත් ඔන්න ඔයාගේ අතට දවසෙන් දෙකෙන් ලැබෙන විදිහට මේ පාර්සල් එවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේ නත්තල් කාලේ කාටම හරි ගිෆ්ට් එකක් දෙන්න ආස නම් ඔන්න ඉතින් මේ වර්ග වලින් අපිට ඔයාගේ ඒ ගිෆ්ට් එක ඔයාගේ ආදරණීයන් වෙනුවෙන් ලෑස්ති කරන්න පුළුවන්. ඉතින් ඔන්න කතා කරලා හේමාස් කැන්ඩියන් එකට ඇනවුමක් දාගන්න. බිංදුවයි හතයි හතයි විසි එකයි බිංදුවයි හයයි නවසිය හතට WhatsApp message එකක් දාන්න. ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් දෙකයි එක්ක. එහෙම නැත්නම් ඔයාට මේක ගිෆ්ට් එකක් විදිහට යවන්න ඕනි නම් ඔන්න අපිට යවන්න ඕන කෙනාගේ ඩීටේල්සුත් එක්ක WhatsApp message එකක් දාන්න. අපි ගොඩක් වෙලාවට කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නෑ, ඩිපොසිට් විතරයි. ඉතින් ඔයාලට අපිට කතා කරලා මේ ඇනවුම් වෙන් කරගන්න පුළුවන්. බලන්නකො චුට්ටක් නේද ලස්සන කොහොමද කියලා. මාරම ලස්සනයි. ඉතින් මාරම ලස්සන කලර්ෆුල් සෙට් එකක්. රෝස පාට, රතු පාට, සුදු පාට, බයි කලර් වුණ ඒවා, ඒ වගේම දම් පාටට හුරු, තැඹිලි පාටට හුරු නේද, සුදු පාට තැඹිලි පාට මික්ස්. ඉතින් මෙන්න මේ වගේ ලස්සන බයි වුණ මල්. ඉතින් ඔන්න ඉතින් මේ විදිහට කැනාස් වලින් යායක් හදාගෙන සමහර අයට ලංකාවේ එකක් දෙකක් තුනක් බෝ වෙලා ගිහින් තියෙනවා. නමුත් මෙච්චරම ලස්සන වර්ග මේ වගේ කලර්ෆුල් වර්ග හැම තැනම දැකලා නෑ නේද? මල් වත්තකට එහෙම නැත්නම් ඔයාලා මොනවා හරි විශේෂයෙන් මල් ප්‍රදර්ශනාගාරයකට ගියොත් මේ වගේ ඒවා දකින්න පුළුවන්. නැත්නම් ඉතින් ගෙදරක සාමාන්‍ය ලොකු කලෙක්ෂන් එකක් මමත් දැකලා නෑ මේ වගේ. ඉතින් ඔයාලට හදාගන්න ඕන අපි මේ කැනාස් කියන වර්ගය ඉස්සරම තමයි සේල් කරන්නේ. මීට කලින් හේමාස් එකෙන් කැනාස් සේල් කරලා නැහැ. මේවා බැංකොක් ආනයනික වර්ග. ඉතින් ඔයාලට අලුතින් ලෝකයේ බිහි වෙන කැනාස් වර්ග ගන්න වුණත් හේමාස් එකට කතා කරන්න දැන් ඔන්න ඔයාලට දෙන්න පුළුවන්. මේ වර්ග ළමයි සාමාන්‍ය අල වගේ වලින් තමයි පැලවෙන්නේ. ඉතින් ඔයාලට මේ අලෙත් එක්ක තියෙන පැලයක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඉතින් පුංචි පොට් එකකුත් එක්ක එන්නේ. එහෙම නැත්නම් මීඩියා එක අයින් කරලා කොහොම එවුවත් මේවා පැලවෙනවා. ඉතින් ලංකාව කොහේ හිටියත් ඔයාලට දවසෙන් දෙකෙන් මේ වර්ග ලැබෙන්න එවන්න පුළුවන්.. දැකලා තියෙනවද මීට කලින් මේ වගේ ලස්සන වර්ග? එන්න එන්න ඉක්මනට එන්න හේමාස් කැන්ඩියන් එකට මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඉතින් ඔයාලට ඉස්සරහට තවත් අලුත් අලුත් වර්ග බලන්න ඕනි නම් ඔන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලන්න පුළුවන්..